වර්ෂ 1942 මැයි 29 වනදා ජන්මලාභයේ ලද උන්වහන්සේ යහපත් රටක් උදෙසා දිවි හිමියෙන් කැප වූ ශ්‍රේෂ්ඨ යතිවරයාණන් වහන්සේ නමක්. බුද්ධ පුත්‍රයෙකු ලෙසත් සාර සමාජයක් උදෙසා කැප වූ සංස්කෘතික පුනර්ජීවකයෙකු ලෙසත් රටේ දේශපාලන මෙන්ම සංස්කෘතික පෙරළියෙහි මග පෙන්වන්නෙකු ලෙසත් උන්වහන්සේ කැපී පෙනෙන මෙහෙවරක් ඉටු කළා. උන්වහන්සේ භික්ෂූන් වහන්සේ නමක් ලෙස තමන් වහන්සේ සතු වූ වගකීම මැනවින් ඉටු කළ හිමි නමක්. භික්ෂු චරිතයට හිමි ගරුත්වය ආරක්ෂා කළ මහා සංඝ පීතෘන් වහන්සේ නමක්. එවන් කෘතහස්ත යතිවර චරිතයක නිමාව අදටත් සමස්ත ශ්‍රී ලාංකිකයන්ගේ හදවත කම්පාවට පත් කරනවා. වර්ෂ 2015 උන්වහන්සේ නොසිතූ අයුරින් අපවත් වී වදාලේ සමාජ පරිවර්තනයෙහිලා පෙරමං තැනූ යතිවර නායකත්වයක රික්තකයක් ඇති කරවමින් නොසිතූ මොහොතක දැයෙන් සමුගත් මහා යතිවරයාණෙනි, ඔබ වහන්සේ උතුම් වූ නිවනින් සැනසේවා යන්න ජාතියේ පැතුමයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම්පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.